Hi lovelies. අද මම Dr. Davey Snail White Collagen body lotion එක ගැන තමයි කතා කරන්න යන්නේ. එනම් මාත් එක්ක ටිකටම රැඳී සිටින මේ lotion එක ගැන වැඩි විස්තර දැනගන්න. ඔබ සියලු දෙනාම ආදරෙන් පිළිගන්නවා මගේ Beauty by Ray channel එකට. මම මේ Dr. Davey Snail White Collagen body lotion එක කාලයක් තිස්සේ පාවිච්චි කරනවා. ඒ නිසා මට ඔයාලට අද හොඳ review එකක් මේ body lotion එක ගැන කරන්න පුළුවන් වෙයි කියලා හිතනවා. දැන් මාස 8ක් විතර වෙනවා මම මේ lotion එක මිලදී අරන්. මාස 8කට කලින් මිලදී ගන්නකොට මේ මිලිලීටර් 400 lotion එක රුපියල් 1475ක් වුණා. මේක ඕනෑම cosmetics shops සහ supermarkets වලින් මිලදී ගන්න පුළුවන්. එමත් නැත්නම් Lacing online shopping websites වලින් උත් මිලදී ගන්න පුළුවන්. මේ body lotion එකේ main ingredients list එක ගැන මම දැන් කෙටියෙන් පැහැදිලි කරන්නම්. Stearic acid. මේකෙන් අපේ සම තෙතමනේ රඳවා ගනී. මෙම සංයෝගය ඉතාමත් ප්‍රයෝජනවත් වෙන්නේ වියලි සමක් ඇති අයටයි. අපේ සම සංසුන් කිරීමටත් මෙම සංයෝගය උපකාරී වෙයි. Mineral oil. සමේ මෘදුභාවය වැඩි දියුණු කරයි. සම පැහැපත් කිරීමට සහ ආරක්ෂා කිරීමට සහ මොයිස්චරයිසර් ලෙස ක්‍රියා කිරීමට උපකාරී වෙයි. Milk extract. සමේ මැරුණු සෛල ඉවත් කිරීමට සහ නව සෛල වර්ධනය කිරීමට උපකාරී වෙයි. Glutathione extract. මෙලනින් නිෂ්පාදනය අඩු කරන අතර එමගින් අඳුරු පැල්ලම් ඉවත් කර සමේ වර්ණය සාමාන්‍ය පෙනුමක් ලබා දෙයි. Snail extract. සම දීප්තිමත් කිරීමට සහ සමේ රැලි පෙනුම සුමුදු කිරීමට උපකාරී වෙයි. මම මේ body lotion එක දිගටම පාවිච්චි කරාම මට මගේ සමේ වෙනසක් දැනුණා. ඒ වගේම සිනිඳු සමක් ලබා ගන්න පුළුවන් මේ lotion එකෙන්. මේ body lotion එකේ සුවඳ මම හරිම කැමති සුවඳක්. ඉතාමත් soft මිහිරි සුවඳක් තමයි මේ body lotion එකෙන් අපිට ලබා දෙන්නේ. මේ body lotion එක SPF 90 PA++ නිසා ඉහළ UV ආරක්ෂාව ලබා ගන්න පුළුවන්. විශේෂ දෙයක් තියෙනවා කියන්න අඩුම වශයෙන් දවසකට වතුර ලීටර් 2ක් බොන්න අමතක කරන්න එපා. එතකොට විටමින් C අඩංගු කහ පැහැති පළතුරු සහ එළවලු කන්න. මේ ක්‍රීම් එක ඔයාලත් යූස් කරනවා නම් ඔයාලට දැනෙන වෙනස මාත් එක්ක ෂෙයා කරන්න. මගේ වීඩියෝස් ඔයගලන් කැමති නම් ඔයාලා දන්න අයත් එක්ක ෂෙයා කරන්න. ඒ වගේම subscribe කරන්න. එනම් නැවත හමු වෙමු. Bye.